Oke, mau ayah masih udah ada mah? Utama siru dina ma wahenawada ausa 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 hari pute enan iphone siru dina iphone sir iphone
Itulah hemo gimana me mic off kalau dia ganda. Putra mah kita nih apa yang ini bukan video ini karena uang. Oh mama mic off kalau putra nih mati kah kalau agan nih ini. Bisa putra hemo ini nama mic off kalau dia ganda. Pasti nih eh gue putra mic on kerja putra deh. Kita nih mama kita nih putra lagi awur deh pasti apa yang gue ini kalau ini dawas. Siru dina ada mah. Labuau singgal Hindu alut tahu deh. Subuh-subuh, alut tahu udah dewa kita mulai mau pelatihan karena apa? Pasalnya gurak, tiennya mana itu? Aku udah kira api hidup aja nih itu. Telpolin tiennya, mak gas polin tiennya mana itu? Gatelu gurak tiennya mah hebei. Samar terus cula parwal halat tiennya mana itu? Gatelu gurak tiennya mah hebei. Kita lagi isi itu gatelu aku nato gider ini dala. Sambandinnya pulang mana mudah panti itu mana? Ngapain panti? Dan mandek kita ramal ada TV ke penua. Parwal gorak, parwal ni tahun ni kerja anda beri bagi tatkah tiennye. Hebat putar ada kerja luak, nanti panti berarti kan kerja anda peluang kira ini dalam tiernya ada. Ikan ini dah, kalau itu panti berarti kata pasu kerja ni, papa putih udah mahaan sila. Unandu berarti kerja ni amu, itu orang pilih peluang ini hamba betul ber, serkuila abis jono udah aku dengar ya. Ikan ini sah, kisah itu kene panti berarti kata pasu kerja ni, papa udah mahaan sila. Unandu yang panti berarti kerja ni ya. Itu orang api, mewedi, lugu korsa kata kalau asam kalau tiapna putar lagi hamba gana kemasar hadiah sila penua. Mam hitarnya kardwa jadulak netu itu kundera pilih berada panti berada kita kerjanya aneh nanti. Mang gisa tidak kalian sapi, utala ini buat aneh ada mama yang nang. Apa ini ya punariksan abiasa vale. Mang hitarnya punariksan abiasa api kursa kata kerla tienna. Ikanek palavini maria ta dalo utala lagi siru dewal deh masan kerla tienna. Itu kota api yang ini punariksan abiasa api balamu punariksan abiasa ini kita utala ada puluhan deh kita punariksan abiasa itu kanan kita hadaga. Itu kota kundera mahansi berana kundera berdekaran deh. Bukhuma paris semata ini berarti kerjanya itu utama itu tu. Apa itu? Putar lagi hati lepas ini putar aku lihat ganda puluhan kiri awalnya be. Tiap mengadra. Orang putar lagi seperti itu putar nanti. Yang mana? Mudah. Saya skrin dah nama mudah balas ganda. Right. Kamu ada apa pain apa tu? Oh, saya hutan. Aku tu, aku tu, mudah. Itu kepada me. Oh, punariksan abiasa api. Oh, punariksan abiasa api. Mudah balan aku tarik home. Mena me dorosweni gana. Mai pofkar ganda. Dorosweni gana api. Oh, komedi hari esra di mana ini? Dorosweni gana. Oh, komedi hari esra di mana balan? Ikerikat tu na hatra pahai kene kanan hai ma. Hari keserat ini nama dia, orang cuta kian apa dia buat ala? Aik over kan deh? Dulu sini kian yang komedi ke Kerala deh? Nah. Mudah apa lah? एक लोग सुनिएगा ना उसको मरी कर लाते ओके ओ एक लोग सुनिए ओ एक लोग सुनिएगा ना उसको मरी कर लाते ओ दो लोग सुनिएगा ने ओ बुदे दो लोग सुनिएगा ने पालेबी निकाल ने देवरी निकाल ने तुम निकाल ने कर लाने इतने नेसर हाँ राइट हरी उन्ना आधा आप ही दो लोग सुनिएगा ने पालेबी निकाल ने देवरी निकाल ने तुम निकाल ने हाथरे निकाल ने पास्ते निकाल ने कराने को हम दिखला बालन मुझे राइट आप उतारा मुद्रा बालन सर उतारा टे मेरी का बहुम पीरे वाली गेला देना उतारा के अभ्यास उतार जान हम बोर्डिंग करें ना मुद्रा बाला अगर तू उतारा मिलने सर मात्र कावने द क्या ने बोले मात्र कावने द ओपोटा किन्ने ओ मात्र कालियाँ ने मात्र कालियाँ ने छोटा किरसर हादने काम पुतला ना किला देना हादागने विधि को हम देख रहे हैं मुदेरा है अरे पुतला के लिए ना पुतला गांडा आप ये अंतिम नात्रक रूप टेंडे यान ना मुदेरा है मैंने बोला ना देखो पुतला के प्रश्नांक का दोलाहा किया डाला उन्ना दोलाहा अभी जन दोलाहा ही नहीं है अभी इधर पास से पुताले एक क्या ला में तेरी इंदा आ गए एक देंगे उन्ना ऐता हाथर गुनगराने होने की ये ना देखे उन्ना देखे इन गुनगराने ले हुआ उन्हें वाले बालाकर ने पुताला गुनगराने में दिया माँ पुताला ना खाली में ये माँ केला दिया ला तो ये ना माँ यालित्ता तावा में केला देनी
දෙවාරයක් හතර. දෙවාරයක් හතර. දෙවාරයක් හතර වාදා නා උත්තරේ කීයද? 8යි. දෙවාරයක් 6. දෙවාරයක් 6. දෙවාරයක් 6 උත්තරේ එන්නේ කීයද? 12යි. මෙතෙන් උත්තරේ එනවා කීයද? 128යි. ඔන්න හදා ගන්නා විදිහ. එතකොට අපිට දෙකෙන් ගුණ කරන්න කියලා දුන්නොත් ගැටලුවක් නැහැ නේද පුතේ? දෙවාරයක් 4 8 වෙනවා. දෙවාරයක් 6 කීයද? 12 වෙනවා. උත්තරේ එන්නේ කීයද? 128යි. කලබල වෙන්න එපා. පාඩුවේ හරියට වැඩේ කරගෙන යන්න ඕනේ. එහෙනම් පළවෙනි ගාන පුතල වගේ ලස්සනට හදා ගන්නවා. ගුණ කිරීමේ ලකුණ දාලා අඩි රූල කියලා ඉරි ඇඳලා ලස්සනට වැඩේ කරගෙන යන්න ඕනේ. ලස්සනට හදා ගන්න පුතල. හොඳට පැහැදිලිව නිරවුල් හදා ගන්න. තනියම හදන්න දෙන්නම් ගණන් කීපයක්. හැමෝම වීඩියෝ ඔන් කරන්න පුතේ. හැමෝම වීඩියෝ ඔන් කරන්න පුතල කරන දේ මට පේන්න ඕනේ ඒක නිසා. හොඳයි. කවුරුත් කලබල වෙන්නේ නැහැ පාඩුවේ හදනවා. ඉවරයි. හොඳයි. ඔව් හොඳයි පුතේ. තේරුයි මාෂා ඉවරයි. හොඳයි. තේයි සඳු ඉවරයි. හොඳයි පුතේ. හරි. ආ මෙන්න මං පුතාලගේ දෙවනි ගානට යනවා. පස්සමයි දෙකනාගේ නමනවා. රයිට්. ඔව්. 87 ගුණ කරන්න ඕනේ කියන දෙකෙන් මෙන්න. දෙවාරයක් 4. ඔයාලා දන්නවා 14යි. 14න් අපි ලියන්නේ 4 කීයක් ඉතුරුද? එකක් ඉතුරු. දෙවාරයක් 8 16යි. මේ එකයි කීයද? 17යි. අන්න උත්තරේ එනවා 174. එහෙනම් පුතේ උත්තරය ආවා කීයද? 174යි. තව වතාවක්නේ. දෙවාරයක් 8 14න් 4 එකක් ඉතුරුයි. දෙවාරයක් 8 16යි එකයි කියලා 17යි. අන්න උත්තරේ එනවා 174යි. එහෙනම් පුතාලා හදා ගන්නවා උත්තරේ කීයද? 174යි. ඉතින් මෙන්න මේ විදිහට අපිට දෙවාරයක් චක්කරෙන් ගෙනියම ගුණ කරගන්න පුළුවන් නේද පුතේ? සා කාටවත් මේක අමාරු දෙයක් නෙමෙයි. පුතාලා බොහොම පිළිවෙලට නිරවුල්ව හදාගෙන යන්න ඕනේ ලස්සන. එර්නාදරයි. හදා ගන්න ලස්සන පළවෙනි ගාන දෙවෙනි ගාන. මේ දෙවාරයක් 7 14යි 14න් 4 මෙතනින් ලිව්වහම එකක් ඉතුරුයිනේ. දෙවාරයක් 8 16යි තමයි. ඒ වුණාට ඉතුරු එකයි කීයද? 17. හරි නේද? හරිද පුතේ? හරි සර්. හරි නේද? ආර ඒ වගේ ගැටලු දැන් චුනක් අපි අහමු ඈ. ගැටලුවක් නැහැ. හරි. හරි. මෙන්න තුන්වෙනි ගාන. හොඳ බලා ගන්න තුන්වෙනි ගාන 41 පහේ මේක නම් ලේසි පහේ මේ තියෙන්නේ පස් වාරයක් 1 5යි පස් වාරයක් 4 කීයද 20යි තව තවත් පස් වාරයක් 1 5යි පස් වාරයක් 4 කීයද 20යි උත්තරේ එනවා 25යි තව තවත් මේ පස් වාරයක් 1 5යි පස් වාරයක් 4 කීයද 20යි උත්තරේ එනවා 205 දැන් කාටවත් වරදින්නේ නැහැ නේද ගැටලුවක් නැහැ නේද ඔන්න ඔය වගේ පුතාලට දැන් අපි මීට වඩා ගුණ කිරීම හැදුවා තේර මීට වඩා ගුණ කරණේම හැදුවා දැන් පුතාලට කුම්භික්ෂණ අභ්‍යාසයේ ගණන් කීපයක් තියෙන්නේ ඔය ටිකක් හදාගත්තහම පුතාලගේ ගැටලුවක් වෙන්නේ නැහැ ඔන්න සර් ගණන් තුනක් හැදුවා මම පුතාලට 4යි 5යි 6යි ගණන් තුන හදන්න දෙනවා බලමු අහන කෙනා උත්තරේ කියයිද කියලා ආ හදන්න බලන්න 4යි 5යි 6යි 4යි 5යි 6යි
මම අහනවා උත්තරේ කීප දෙනෙක්ගෙන් හතරයි පහයි හයයි හතරයි සර් කලබලේ හදන්නේ නැහැ පාඩුවේ හදන්න ඕනේ හතරයි පහයි හයයි හතර හදලා ඉවරයි ආ තුනම හදමු පුතේ හතරයි පහයි තුනම හදමු ඈ මම තුනම අහන්නම් පුතාලගින් ඈ හරි සර් සඳු තුනම හදලා ආ හොඳයි පුතේ ඈ හොඳයි හොඳයි හැමෝම වැඩ කරනවා පේනවා පුතේ හැමෝම වීඩියෝ ඕන් කරන්න සර් විමාශ තුනම ඉවරයි හොඳයි පුතේ හොඳයි හොඳයි මම වැඩ කරනවා පේනවා හොඳයි ඈ සර් තුනම ඉවරයි හොඳයි පුතේ හරි දැන් අහලා බලමු රයිට් උදේ බලා ගන්න පුතාලා කවුද විමාෂා පුතා හතලා ඉවරද විමාෂා කවුද විමාෂා හදලා ඉවරයි සර් ආ පුතා උත්තරේ කියන්න බලන්න පුතාගේ හතරවෙනි ගානේ 125 125 ආ මට දැන් අනිත් යාළුවෝ කියන්නේ 125 ආවද කියලා අනිත් යාළුවෝ 125 ආවද ආ අන්න එහෙනම් අපි බලමු විමාශය උත්තරේ ඔව් පුතේ බලමු අපි විමාශය උත්තරේ හරිද කියලා මුද්‍ර බලා ගන්න සර් මෙන්න යනවා බෝඩ් එකට ඈ රයිට් මුද්‍ර බලා ගන්න මෙන්න ඔව් හොඳට බලා ගන්න පුතාලා ඔව් බලමු විමාශයේ උත්තරේ මොකද උනේ කියලා හතරවෙනි ගාන උදාගේ තියෙන්නේ 39 කියන පහෙන් ගුණ කරන්න කියලා බලමු හරිද කියලා පස්වරක් 9 45යි පුතේ 45න් අපි ලියන්නේ කීයද 5 4ක් ඉතුරු පස්වරක් තුන 15යි 15යි 16යි 17යි 18යි 19යි එහෙනම් උත්තරේ මෙතෙන් දෙන්න ඕනේ 19 ඒ කියන්නේ 195යි අන්න විමාශ චුට්ටක් වරද්දලා නේද පුතාගේ ඉන්න ඕනේ උත්තරේ 195යි හැබැයි පුතා දාලා තියෙන 125 නේද පුතේ අන්න වරද්දලා එනිසා අපි එක හදා ගන්න ඕනේ කීයද 195යි අන්න පුතාලා මෙතෙන් දාගත්ත උත්තරේ කීයද 195යි හදා ගන්න හරි ඊළඟට මේ ගන්න 54 ආ මේකේ මට උත්තරේ කියන්නේ කවුද දන්නවද නෙතුලි පුතා අහගෙන තියන්නේ නෙතුලි
ඔන්න එතකොට පුතාලගේ දොළොස්වෙනි ගානේ තිබ්බ ගණන් 6ක්
පොඩි වෙලාවක් තුල අපිට ඉවර කරන්න පුළුවන්කම ලැබුණා. හරිද? රයි. ඔන්න දැන් පුතාලගේ ගැටලුවක් නෑ නේද? දොළොස්වෙනි ගාණේ ඔක්කොම ටික හරි ගණන් 6ක් තිබුණා. ගණන් 6 මොනසර හරි ගස්සලා පින්නවා. දැන් කාටවත් ගැටලුවක් වෙන්නේ නෑ. පැහැදිලිද රයි? ඊළඟට මම පුතාලගේ යනවා ඊළඟ ගාණට. කවුරු තනියම හදන්නේ නැහැ සර් කියලා දෙනකන් ඉන්නවා හොඳට බලා ගන්න. හොඳට බලා ගන්න. මෙන්න මේ ගාන. හැමෝටම පේනවා ඇති 13 වෙනි ගාන. හොඳට බලා ගන්න හැමෝම. දැන් මෙහෙමනේ පුතේ 13 වෙනි ගානේ. පුතාලට කියනවා ගැටලු විසඳන්න. එතකොට පුතාලා බලන්න ඕනේ හොඳට කියවලා මේ තියෙන ගැටලුව මොකක්ද කියලා බලන්න. අපි බලමු කියවලා පළවෙනි එක. වට්ටියක මල් 35ක් ඇත. එක මල් වට්ටියක් තියෙනවලු ලස්සන. අපි තුමුගේ අරලිය මල් නේද? අරලිය මල් සල් මල් වල තියෙන්නේ නේද? රෝස මල් මල් 35ක් තියෙනවලු. පුතාගෙන් අහනවා එවැනි මල් වට්ටි දෙකක ඒ කියන්නේ ඒ වගේ මල් වට්ටි දෙකක් තිබුණොත් ඒ දෙකේම තියෙන මල් ගාන කොච්චරක්ද කියලා අහනවා. එතකොට පුතාලා තේරෙන්න ඕනේ එක මල් වට්ටියක 35යි නම් ඒ වගේ දෙකක් බලන්න 35 අපි දෙකෙන් මොකද කරන්න ඕනේ? ඔව් ගුණ කරගන්න ඕනේ. එහෙනම් පුතාලා හදාගන්නේ නේ. ඉතින් මෙහෙමයි. මම පුතාලගේ බෝඩ් එක යනවා හොඳට බලා ගන්න. ඔව් හරිය ලේසි පුතේ අමාරු නෑ හොඳට බලා ගන්න මෙන්න. පුතාලා දාගන්නවා 13 1 ප්‍රශ්න අංක විතරයි දාන්නේ ප්‍රශ්න ලියන්නේ නෑ. එක මල් වට්ටියක මල් 35ක් තියෙනවලු. ඒ වගේ මල් වට්ටි දෙකක් තියෙනවා නම් මේක අපි ගුණ කරන්න ඕනේ කියෙන්ද දෙකේ. ඔන්න ගුණ කරගන්නවා දෙවාරයක් 5 10 10යි 10 බින්දුව දානවා එකක් ඉතුරුයි. දෙවාරයක් 3 6යි මේකයි කීයද 7යි. අන්න උත්තරේ කීයක් ආවද 70ක් ආ. නිකන් උත්තරේ විතරක් තිබ්බොත් චැටයිනේ පුතේ. ඒක නිසා අපි මෙතනින් ලියා ගන්නවා මෙන්න මේ වගේ ස්ටාර් මාක් එකකුත් දාලා මුළු මල් ප්‍රමාණයනේ අහන්නේ. පුතාලා ලියා ගන්නවා මුළු මල් ගණන මුළු මල් ගණන සමානයි කියලා අන්න ආව උත්තරේ කීයද 70යි. ඔන්න මුළු මල් ගණනාව කීයද 70යි. කොහොම ලිව්වහම ගොඩක් හොඳයි නේද? මේ තියෙන්නේ එක වට්ටියක 35යි. ඒ වගේ වට්ටි දෙකක් තියෙනවා 35 දෙකෙන් ගුණ කර ගන්නවා. එතකොට කීයද 70යි. එහෙනම් මුළු මල් ගණන සමානයි උත්තරේ කීයක් එනවද 70ක් එනවා. දැන් ගැටුවක් නැහැ නේද? ඔන්න පුතාලගේ කීවෙනි ගානද 13 පළවෙනි ගාන. මෙන්න මේ වගේ ලියන්න පුරුදු වෙන්න. එතකොට පුතාලට ගොඩාක් හොඳ ලකුණු දෙනවා ටීචර්. නිකම් උත්තරේ දැම්මත් හරි වැරද්දක් නැහැ. නමුත් අපි මේ වගේ ස්ටාර් මාක්යක් දාලා මේ වගේ ලියන්න පුරුදු වෙමු. එතකොට පුතාලට උත්තර ටික ගන්න පුළුවන් ගැටලුවක් වෙන්නේ නැතු. දැන් හරි නේද? රයිට්. ලස්සන හදාගන්න 13 එක. ඔක්කේ නේ පුතේ. හරි සර් ඉතින්දි. හොඳයි පුතේ හොඳයි. ඔව් හැමෝම හදාගන්න ලස්සන බෝඩ් එක මකන්නේ නැහැ. පුතාලට වෙලාව දෙනවා. ඒක ලස්සන හදාගන්න. ගැටලුවක් ලියන්න ඕනේද? ඔව් කියන්න පුතේ. උත්තරේ සර් හදරි වෙයි. හොඳයි පුතේ. ලියලා ඉවරයි සර්. හොඳයි පුතේ. ඉවරයි සර්. හොඳයි පුතේ හොඳයි. ආ ඊට පස්සේ අපි යනවා පුතාලගේ දෙවනි ගාන. මෙන්න දෙවනි ගාන. හරිද? ආයි. ඔන්න මම මේක මකරම හැමෝම ඩිල ඉවරයිනේ. ඔන්න මැකුව ඈ. හරි. මෙන්න දෙවනි ගාන. දෙක මෙහෙම කියනවා.
තෑගි පාර්සලයක පොත් පහ දෙකකින් අසුරා ඇත එවැනි පාර්සල් 24ක ඇති පොත් ගාණක්. තෑගි පාර්සලයක පොත් පහක් තියෙනවලු. ඒ වගේ පාර්සල් කීයක් තියෙනවද 24ක් තියෙනවලු. එතකොට පුතේ එක පාර්සලයක පොත් පහක් තිබිලා පාර්සල් 24ක බලන්න පහ හොඳ බලා ගන්න 24ෙන් තමයි ගුණ කරගන්න ඕන. ඒ වුණාට පොඩි සංඛ්‍යාව උඩට දාලා ලොකු සංඛ්‍යාව පහළට දැම්මහම ගුණ කරන්න අමාරුයිනේ. ඒකෙන් හින්දා අපි පහ 24ෙන් ගුණ කරනවට වඩා 24 අපි කියෙන්ද ගුණ කරගන්න ඕනේ පහෙන්. එහෙනම් පුතේ අපි මෙතනින් ලියා ගන්නවා 24 ගුණ කරගන්නවා කියෙන්ද පහෙන්. ඔන්න පුතාලගේ ගුණ කරලා උත්තරේ ගන්න පුළුවන්. හොඳට බලා ගන්න මේ පස්වාරයක් 4 20යි. 20ෙන් අපි ලියන්නේ කියද බිංදුව දැම්මා මෙතෙන්ද. දෙකක් ඉතුරුයි කියලා හිතේ තියාගත්තා. පස්වාරයක් 2 10යි. මේ දෙකයි කීයද 12යි. අන්න උත්තරය ආවා කීයද 120යි. පුතාගෙන් අහන්නේ පොද්දාන කීයද කියලානේ. එහෙනම් මෙතෙන් ලියා ගන්නවා තරුමාකිකක් දාලා මුළු පොත් ගණන පොත් ගණන සමානයි කීයක් වෙනවද 120ක් තියෙනවා එහෙනම් මුළු පොත් කීයක් තියෙනවද 120ක් වෙනවා ඔන්න ඔය විදියට හදන්න කියලා සරෝය කියන්නේ ඉතින් පුතාලා හොඳට මහන්සි වෙලා උනන්දුවෙන් වැඩ ටික කරගත්තොත් ඔන්න ඔය වගේ හොඳට පුතාලගේ වැඩ ටික කරන්න පුළුවන් වෙයි තේරුණාද හොඳට පිළිවෙලට හදාගන්න මෙතන තියෙන්නේ මුළු පොත් ගණන සමානයි කීයද 120යි ඔය විදියට පුතාලා වැඩේ කරන්න ඕන තේරුණාද माइक ऑफ कर गाने हम हो माइक ऑफ कर गाने तामात माइक ऑन करा समारूंगे अरे पुते ईरान गाना डे अनमा पी पुतला के तुम्हीनी गाना मुझे बना गाने नेक माखन हम चिना तुम्हीनी गाने මුද්‍ර බලන්න ගන්න තුන්වෙනි ගාන ටොෆී 48 බෑගින් ඇසුරු බෝතල් 10ක ඇති ටොෆී ප්‍රමාණය කොච්චරක්ද කියලා අහනවා එතකොට එක බෝතලයක තියෙන ටොෆී 48යිනේ ඒක කීයද 48 ටොෆී බෝතල් 10ක් බලන්න අපි මේක 10ෙන් ගුණ කරගන්න ඕන උතලට මං කියලා දුන්නා 10ෙන් ගුණ කරගන්නකොට වැඩේ ලේසි නේද හරිය ලේසි මෙන්න බලන්නකෝ මේ බිංදුව පුතාලා මෙතෙන්ද ගියේ ඉස්සලා කිව්ව විදියමයි එක් වාරයක් 8 8යි එක් වාරයක් 4 4යි තව තව බලන්න සිදු කරගත්ත විදිය මේ බිංදුව මෙතෙන්ද ගෙනාවා එක් වාරයක් 8 8යි කියලා දැම්මා එක් වාරයක් 4 4යි කියලා දැම්මා උත්තරේ කීයක් වෙනවද 480යි පුතාගෙන් අහන්නේ ඔක්කොම ටොපි කීයද කියලා නේ අහන්නේ එහෙනම් ගන්නවා තරුමාකිකක් දාලා නැනේ මුළු ටොෆි ගණන කීයද කියලා. අන්න හරි පුතේ මුළු ටොෆි ගණන සමාන ලකුණු දාලා කීයක් වෙනවද 480යි. එහෙනම් පුතා මෙතෙන් ලියා ගන්නවා මුළු ටොෆි ගණන කීයද 480යි.
අසුවයි ඔන්න ඔය විදිහට හදන්න කියලා යෝ කියන්නේ දැන් පුතාලගේ මුල් ලෝකේ කියන්නේ චක්‍රේ කරන්න බිඳුව නැති යන්න එතකොට බිඳුවක් කියලා ගන්න පුතාට පුතාට මෙහෙම කරන්නකෝ දැන් ওই බිඳුව ගැටලුවක් තියෙනවනේ පුතා මෙහෙමයි කරන්නේ මේ හොඳේ පුතා බලා ගන්නකෝ මේ බිඳුව පුතා මෙතෙන්ට දාන්න බිඳුව තියෙනේ වගේ මේ බිඳුව මෙතෙන්ට දාලා එක්වරයක් 8 8යි කියලා දාන්න එක්වරයක් 4 4යි කියලා දා එතකොට පුතාට වරදින්නේ නැහැ බිඳුව තියෙන හැම ගානක්ම ඔයාට මේ විදියට හදන්න පුළුවන් මේ බිඳුව මෙතෙන්ට දැම්මා මේක මේකෙන් ගුණ කරලා මෙතෙන්ට දැම්මා මේක මේකෙන් ගුණ කරලා මෙතෙන්ට දැම්මා බිඳුව තියෙන හැම ගානක්ම පුතාට සර්රෝයි කියපු විදියට හදන්න පුළුවන් දැන් හරි නේද ගැටලුවක් නැහැ නේද එහෙනම් පුතාලා හොඳට කල්පනාමි මේ විදිහට හදා ගන්නවා කීවෙනි ගානද තුන්වෙනි ගාන මුළු ටොපි ගාන සමානයි කියක් වෙනවද 480 මම හිතන්නේ බිඳුව හපු යාළුවාට ඒක හොඳට තේරෙන්නේ ඇති ලස්සනට හදා ගන්න හොඳේ කලබල වෙන්නේ පා තේරුණාද අපි ඉස්සර කලබල යන්නේ නැහනේ පුතාලට ඕන තරම් වෙලාව දෙනවා කලබල යන්නේ නැහැ වෙලාව දීලා තමයි පුතාලට මම හදා ගන්න කියලා කියන්නේ හරි සර් හලයි පුතේ ඉයලි වරයි සර් ඉයලි වරයි සර් බලයි සර් හරි ඔන්න හතරවෙනි ගානට යනවා හතරවෙනි ගාන නම් චුට්ටක් ගැටලුයි පුතේ හරි සර් එක කියලා දෙන්නම් මෙන්න හතරවෙනි ගාන හොඳට බලා ගන්නකෝ හතරවෙනි ගාන දැන් පුතාට කියන්නේ පාණ්ඩාත්තල් 26ක් තියෙනවා එතකොට එක්කෙනෙකුට පාන් භාගයේ ගානේ දුන්නොත් කී දෙනෙකුට දෙන්න පුළුවන්ද කියලා නේ අහන්නේ පාන් 26ක් අපි පැත්තකින් තියමුකෝ පාන් රාත්තල් දෙකක් අපි තියනවා කියලා හිතමුකෝ ඔන්න පාන් රාත්තල් දෙක ඔන්න පාන් රාත්තල් දෙක හොඳ බලා ගන්න පුතාලා මෙන්න පාන් රාත්තල් දෙක හොඳ බලාගෙන මේ ගාන චොට්ටක් අමාරුයි ඈ ඔන්න පාන් රාත්තල් දෙක දැන් එක්කෙනෙකුට පාන් භාගය දෙනවා කියලා කියන්නේ මේ එතකොට පාන් රාත්තල් දෙකක් තිබුණොත් එක්කෙනෙකුට භාගයේ ගානේ දෙනවා නම් ඔන්න අපි මේක දෙකට කැපුවා භාගයක් කියලා. එතකොට මේ කෑල්ල එක්කෙනාටයි මේ කෑල්ල එක්කෙනාට. මේකත් එහෙම දෙකට කපනවා. මේ කෑල්ල එක්කෙනාටයි මේ කෑල්ල එක්කෙනාටයි. එතකොට මේ කෑල්ල එක්කෙනෙකුට දුන්නා මේක දෙන්නයි මේක තුන් දෙනයි මේක කීයද හතර දෙනයි. එතකොට පාන් රාත්තල් හතරක් තිබුණොත් එක්කෙනෙකුට භාගි ගාණි දුන්නොත් කී දෙනෙකුට දෙන්න පුළුවන්ද හතර දෙනෙකුට දෙන්න පුළුවන් ඒ කියන්නේ පාන් රාත්තල් දෙක දෙකෙන් ගුණ කළාට පස්සේ උත්තරේ කීයක් එනවද හතරක් එනවා එහෙනම් පාන් රාත්තල් අපිට තියෙනවා 26ක් එක පාන් රාත්තලක් කපන්නේ කෑලි කීයටද දෙකකට භාගයක් කියලා කියන්නේ කීයකටද කපන්නේ දෙකකට එහෙනම් පුතේ 26 අපි ගුණ කරන්න ඕනේ කීයෙන්ද දෙකෙන් ඇයි දෙකෙන් ගුණ කරන්නේ එක පාන් රාත්තලක් කපන්නේ කෑලි කීයකටද දෙකකට ඒක නිසා තමයි අපි දෙකෙන් ගුණ කරලා උත්තර ගන්න. එතකොට පාන් රාත්තල් 26ක් තියෙනවා එක පාන් රාත්තලක් කෑලි දෙකකට කපන නිසා තමයි අපි මේක දෙකෙන් ගුණ කරලා ගන්න. මෙන්න බලන්නකෝ දෙවාරයක් 6 12යි 12 වුණාට 12 ලියන්නේ නැහැ ලියන්නේ කීයද 2 මෙන්න මෙතන එකක් ඉතුරු වෙලා තියෙනවා දෙවාරයක් 2 4යි මේකයි කීයද 5යි ඒ කියන්නේ කී දෙනෙකුට බෙදන්න පුළුවන්ද 50 දෙනෙකුට 52 දෙනෙකුට බෙදන්න
පුළුවන් වෙනවා පාන් රාත්තල් 26ක්. දැන් හරිනේද? එහෙනම් පුතාලා 56 දෙකෙන් ගුණ කළා හදාගත්තා. දැන් අපි ලියා ගන්නවා කී දෙනෙකුට ප්‍රමාණවත් වේද කියලා. ඔව් මෙහෙම ලිව්වනම් ගොඩක් හොඳයි. ඔව් ප්‍රමාණවත් වන ගණන නැත්නම් 50 දෙනෙක් 52 දෙනෙකුට ප්‍රමාණවත් වේ නැත්නම් ප්‍රමාණවත් වන ගණන. ඒක ගොඩක් හොඳයි නේද පුතේ? ඔව්. යන පුතේ සමන මේ මුණු පාන් ගන්න දැම්මට කමක් නැද්ද? බෑ මුළු පාන් ගෙඩි ගන්න මේ පුතාගෙන් අහන්නේ කී දෙනෙකුට ප්‍රමාණවත් වෙනවද කියලා අහන්නේ. ඒක නිසා ප්‍රමාණවත් වන ගණන අන්න එහෙම ලියන්න ඕනේ. ප්‍රමාණවත් වන ගණන තමයි කියලා අපි කියන්නේ 52. එතනමද පාන් ගෙඩි ගන්න වෙයි අහන්නේ. ඒකයි එහෙම ලියන්න කියලා කියන්නේ. එතකොට බලන්නකෝ දැන් පුතා තේරුම් කරගත්ත ඔගේ පාන් ගෙඩි ගන්න අහනවා කියලානේ. එහෙම නෙවෙයි අහන්නේ. පාන් ගෙඩි 26ක් තියෙනවා කී දෙනෙකුට ඇද්ද කියලා අහන්නේ. එහෙනම් අපි අහන්නේ ප්‍රමාණවත් වෙන ගාන නිසා අපි කියන්නේ ප්‍රමාණවත් වන ගණන සමානයි කීයද? 52යි. ඔන්න හදා ගන්නා විදි. තේරුණාද? ඔන්න ඔය විදිහට පුතාලා ලස්සනට හදාගත්තොත් පුතාලට හොඳ ලකුණු ටිකක් විභාග දස්සේර වල ලකුණු ගන්න ලේසිම විදිහට පුතාලට ඔය කියලා දෙන්නේ. බලන්න කොහොම පුතාලට කියලා දෙන්නේ නැතුවද? ඔය පුතාලට සර් කියලා දෙන්නේ ලේසිම විදිය තියෙන. ඉතින් අපි බලන්නකෝ මේ වෙද්දි පරිණිමාරේ පාරන්ටි කියවල දැන් මම පරීක්ෂණ අධ්‍යයනය යන්නේ. ඊට පස්සේ සර් හදපු ප්‍රශ්න පත්‍ර පුතාලට දෙන්නේ හදන්න. තේරුණාද? සර් හදපු ප්‍රශ්න පත්‍ර ඊළඟට දෙන්නේ. ඒ නිසා අපි චුට්ටක් මහන්සි වෙලා වැඩි උවමනාවෙන්ම කරමු. තේරුණාද? හදා ගන්න හතර වෙනි ගාන ලස්සන. සර් ඉවරයි හදලා. ඉවරයි. ඔව් හොඳයි. සර් ඉවරයි. ඉවරයි. හරි ඊළඟට මම යනවා පුතාලගේ 14 වෙනි ගානට. තේරුණාද? රයිට්. ඔව් දැන් අපි බලන්නකෝ ගොඩාක් ගණන් හරි ගැස්සලා තියෙන්නේ ඈ. හරි. මෙන්න 14 වෙනි ගාන. උදවල බලන්න හැමෝම. හැබැයි ඊතර නම් පුතාලට පුංචි වෙලාවක් යනවා. මොකද සර් නම් පුතාලට ওই නිබන්ධනය දුන්නා. ඒනට පුනරීක්ෂණ අභ්‍යාසයේ නිබන්ධනයක් සර් දෙන්න බෑනේ. ඒ නිසා පුතාලට ওই රූපය ඇඳ ගන්න වෙනවා. පුතාලා අඳින්නේ පැන්සලෙ. තේරුණාද? මෙහෙමයි කරන්නේ. හොඳට බලාගන්න 14 කියලා දාලා ඊට පස්සේ අංක 1 දාලා පුතාලගේ රූල් පොතේනේ. ඒ නිසා පුතාලට අඳින්න පුළුවන් ওই රූපේ ලස්සනට මෙන්න මේ රූපේ පැන්සලෙන් ඔහොම ලස්සනට ඇඳගන්න පුතාලා. ඔයගේ ලස්සනට ඇඳගන්න. ඇඳගෙන මේක හරියටම දෙකට බෙදලා පුතාලට භාගයක් පාට කරන්න කියලා කියන්නේ. භාගයක් කියලා කියන්නේ දෙකකට බෙදලා එක කෑල්ලක් නේ පාට කරන්න කියලා කියන්නේ. පුතාලගේ පාට පැන්සල් පෙට්ටියක් තියෙනවා නම් ගන්න දැන්. පාට පැන්සල් පෙට්ටියක් තියෙනවා නම් ගන්න. අම්මට හරි කියන්නකෝ ගෙනහ දෙන්න කියලා. පාට පැන්සල් නැති අය පැන්සලෙන් පාට කරමු. පාට පැන්සල් පෙට්ටිය ගන්න. කියනකොට හරි. දැන් පාට කරන්නේ මෙහෙමයි පුතාලා. හොඳට බලා ගන්නකෝ පාට කරගන්න විදිය. පාට පැන්සල් තියෙනවා නම් ලස්සනට මේක ඔහොම ඔහොම පුතාලට ගාන්න පුළුවන්. පාට පැන්සල් නැති යාළුවෝ ඔන්න ඔය වගේ ලස්සනට පාට කරගන්නවා. දෙකට බෙදලා එක කෑල්ලක්. දෙකෙන් එකක් කියලා කියන්නේ දෙකට බෙදලා එක කෑල්ලක්. මෙන්න මේ වගේ පුතාලා ලස්සනට පාට කරගන්නවා. පුතාලට ඇඳ ගන්න වෙනවා රූපය. රූපය ඇඳගෙන තමා මේක කරන්න වෙන්නේ. මොකද දැන් සර් දුන්න නිබන්ධනයක නම් ওই රූප ටික ඔක්කොම තිබුණා. හැබැයි දැන් පුතාලට සර් නිබන්ධනයක් දීලා නැහැ නේ. ඒ නිසා අනිවාර්යෙන් පුතාලගේ රූපය ඇඳගන්න වෙනවා. තේරුණාද?
ලස්සනට ඇඳගෙන කරන්න ඕනේ ටීචර් සේරම ටික කරනවද ඔබට ඒ රූප ටික ඔක්කොම අඳින්න ඕනේ පුතා ඈ ඒ රූප ටික ඔක්කොම අඳින්න ඕනේ සර් වෙලාව දෙන්නම් ඈ කලබලෙ අඳින්න එපා පුතේ සර් වෙලාව දෙන්නම් ලස්සනට වැඩේ කරමු ඈ පළවෙනි එක ඇඳලා මට කියන්නකෝ හැමෝම පාඩ කරලා පාඩ පැන්සල් වලින් ගන්න පුළුවන් නම් ගොඩක් හොඳයි ගෙදර ඉන්න නිසා පාඩ පැන්සල් පිටි ගන්න එක එක පාටි ලස්සනට පාඩ කරන්න පුතේ පළවෙනි එක නිල් පාටි ඊළඟ එක රතු පාටි නේද එහම ලස්සනට පාඩ කරන්න කලබල වෙන්න එපා ඈ පාළු වැඩේ කරගෙන යන්නකො හරි ඊළඟ රූපයේ පුතාලා භාගයක් පාඩ කරන්නේ මෙහෙමයි සර් දැන් මේ පුතාලා ස්ක්‍රීන් එකේ පාඩ කරලා පෙන්නන්නම් මේ වගේ රූපේ ඇඳගෙන පුතාලා ලස්සනට පාඩ පැන්සල නම් ඔක්කොම ටික ගන්න පුළුවන් ඔන්න ඔය වගේ මේ දෙකෙන් එකක් එක කෑල්ලක් පුතාලා පාඩ කරන්න එක කෑල්ලක් කොහම ලස්සනට පාඩ කරන්න පුතා එක කෑල්ලක් ලස්සනට පාඩ කරන්න පාඩ පැන්සල නම් හොඳට ගන්න මේක ලස්සනට තේරුණාද ඇඳ ගන්න බැරි වගේ කෙනෙක් ඉන්නවා නම් සර් කියන්න පුතාලට ඇඳ ගන්න බැරි වගේ නම් සර් කියන්න සර් අදින හැටි කියලා දෙන්නම් පුතාලට ලස්සනට ඇඳලා කරන්න වැඩි හොඳයි හැමෝම වැඩ කරනවා පේනවා හොඳට කරන්න හොඳේ ඔය දෙකට බෙදලා තියෙන ඒවා ලේසි පුතේ දෙකට බෙදලා තියෙන ඒවා ලේසි පාඩ කරන්න එක කැලලෙන් පාඩ කරන්න ඕනේ දැන් ඔය හතර වෙනි ගානයි පස් වෙනි ගානයි තමයි ටිකක් ගැටලුවට තියෙන්නේ ඒක නිසා අපි ඒවා පරිස්සමෙන් කරන්න ඕනේ පුතාලගේ පළවෙනි ගාන දෙවෙනි ගාන තුන්වෙනි ගාන ලේසි ඒවා ගැටලුවක් නැහැ තුන්වෙනි ගාන පාඩ කරන්නේ මෙහෙමයි පුතාලා මෙන්න මේක කෑල්ලක් දුන්න පාඩම මම කරා කියන්න පුතේ හතරවෙනි ගානවත් කරා ඔව් පුතා වරද්දලා දන්නේ හතරවෙනි ගාන ආ මේකෙන් මේ වගේ එක පැත්තක් පාඩ කරන්න තමන්ට කැමති පැත්තක් තමන්ට කැමති පැත්තක් පාඩ කරන්න අසන ඕන පළවෙනි රූපේ දෙවෙනි රූපේ හරි මේකෙත් පුතා කැමති පැත්තක් කොම් පාඩ කරගන්න කැමති පැත්තක් පාඩ කරන්න හොඳේ හතරෙන් රූපේ සර් කියලා දෙනකන් ඉන්න පුතේ ඒක සර් බෝඩ් එකේ අඳිනවා වෙනම ඒකයි
මේක කෑලි හතරකට බෙදලා තියෙනවනේ යාලා. කොහොම යාලා කෑලි හතරකට බෙදෙනවා. හැබැයි අපිට කියන්නේ දෙකට බෙදලා එක කෑල්ලක්නේ පාඩ කරන්න කියලා කියන්නේ. අන්න එතන තමයි පුතාලා වරද්දාගන්නේ. එතකොට කෑලි හතරක් තියෙනවනේ. කෑලි හතරක් තියෙනවා නම් මේ හතර තමයි අපි දෙකට බෙදන්න ඕනේ. එතකොට හතර දෙකෙන් බෙදපුවාම පුතාලා දන්නවා සර් බෙදීම කියලා දුන්නානේ. හතර දෙකෙන් බෙදපුවාම උත්තරේ දෙකයිනේ. ඒ කියන්නේ කෑලි කීයක් පාඩ කරන්න ඕනිද? කෑලි දෙකක් ඔයාලා පාඩ කරන්න ඕනි. මේකේ වගේ පාඩ කරේ. යනකොටේ මමත් ඒ වගේ පාඩ කරේ. ආන්න හරි පුතේ පුතාලාට කැමති කෑලි දෙකක්. මේකයි මේකයි පාඩ කරත් කමක් නැහැ. මේකයි මේකයි පාඩ කරත් කමක් නැහැ. මේකයි මේකයි පාඩ කරත් කමක් නැහැ. කොහොම හරි පුතාලාට කෑලි දෙකක් පාඩ කරන්න ඕනි. තේරුණාද කොහොම හරි කෑලි දෙකක් පාඩ කරන්න ඕනේ ඉච්චා තේරුණාද එතකොට හතරක් තියෙනකොට භාගයක් පාඩ කරනවා කියලා කියන්නේ දෙකෙන් බෙදලා උත්තරේ එන්නේ දෙකයි අන්න ඒක තමයි පුතාලා පාඩ කරන්න කියලා කියන්නේ ඒක නිසා අපි දරුවෝ මේක වරද්ද ගන්න එපා සමහරව එකක් විතරක් පාඩ කරලා තේම පාඩ කළොත් පුතාලගේ ටීචර් ලොකු වැරද්දක් දායි ඒ නිසා කෑලි හතරක් තියෙනවා නම් භාගයක් කියලා කියන්නේ දෙකට බෙදන්න ඕනේ දෙකට බෙදපුවාම උත්තරේ එන්නේ දෙකයි එන කෑලි දෙකක් පාඩ කරන්න ඕ. තේරුණාද? පස්වෙනි රූපේටත් යමු. පස්වෙනි රූපේ පුතාලගේ මේ වගේ තියෙන්නේ. පුතා ලස්සනට අඳින්න ඕනේ. පහළට කොටු තුනක් තියෙනවා. දැන් මේක බලන්න මේකෙත් භාගයක් නේ පාඩ කරන්න කියලා කියන්නේ. එතකොට බලන්නකො කොටු කීයක් තියෙනවද කියලා. 1යි 2යි 3යි 4යි 5යි 6යි. 6 භාගයක් පාඩ කරනවා නම් 6 දෙකෙන් බෙදන්න ඕනේ. 6 දෙකෙන් බෙදපුවාම 3යිනේ. අන්න හරි. එහෙනම් පුතේ පුතාලා කොටු කීයක් පාඩ කරගන්නවද? 3ක් පාඩ කරගන්නවා. මේකයි පාඩ පැන්සල් වලින් නම් මේක ඔන්න ඔයගේ කොටු 3ක් පාඩ කරගන්න. මගේ දරුවනේ වරද්දා ගන්න එපා අර දෙකට බෙදලා තියෙන ඒවායින් එකක් පාඩ කරන්න ලේසි හැබැයි මේ වගේ දැන් වල පුතාලට වරදින්න පුළුවන් ඒක නිසා සර් කියලා දුන්න විදිහටම කෑලි ගාන කීයද කියලා ගණන් කරන්න ඕනේ ඒ කෑලි ගාණෙන් තමයි අපි පාඩ කරන කොටස කොච්චරක්ද කියලා හොයාගන්නේ අන්න ඒක පුතාලා හොඳට මතකේ තියාගන්න ඕන පළවෙනි රූපේ දෙවෙනි රූපේ තුන්වෙනි රූපේ ලේසි ඒවැ පුතාලට අමාරුතරක් ඇත්තෙම නැහැ හැබැයි 4යි 5යි රූප දෙක වරදින්න පුළුවන් හොඳට පරිස්සමෙන් පාඩ කරන්න ඕනේ. ඔන්න සර බෝඩ් එකේ පාඩ කරලා තියෙන්නේ. තේරුණාද? හරි. ලස්සන හදාගන්න. හරි සර්. හොඳට ලස්සන හදාගන්න ඕනේ පාඩ කරලා ඈ. හරි අපි එහෙනම් 15 වෙනි ගානට යමුද? ඉතින් මේ පාඩ කරන්නද? ඔව් චුට්ටක් ඉන්න පුතේ සර් කියලා දෙකක් ඉන්න 15 වෙනි ගාන සර් චුට්ටක් කියලා දෙකක් ඉන්න පුතේ පුතාලා එක වතාවේ පාඩ කරන්න එපා ඈ සර් කියලා දෙකක් ඉන්න හොඳේ හරි මේක නම් ලේසි 5 තෙක් එක් රූපේ 4න් එකක් පාඩ කරන්න එතකොට 4න් එකක් කියලා කියන්නේ පළවෙනි රූපේ
පුතාගේ තියෙන්නේ කෑලි හතරයිනේ. එකක් පාඩ කරන්න පුළුවන් පුතාලට. ඒකේ ගැටලුවක් නැහැ. ආ ඔන්න ඔය සර් පාඩ කරපු විදිහටම පුතාලට ලස්සනට පාඩ කරන්නයි තියෙන්නේ. ආ. අදිනම් ඔබගේ රුපියල් දෙන්න ඕනේ මේ වගේ ඇඳගෙන ඔන්න වගේ එක කෑල්ලක් පාඩ කරගන්න ඔයාලට කැමති කෑල්ලක් පාඩ කරගන්න. මේකෙත් එහෙමනේ කෑලි හතරක් තියෙනවනේ. ඒකෙත් පුතාලා එකක් කැමති ඕන එකක් පාඩ කරන්න සර් මැද එක පාඩ කරලා කියලා පුතාලාට අනිත් ඒවා පාඩ කරන්න පුළුවන්. මේකෙත් කෑලි හතරක් තියෙනවනේ. මේකෙත් පුතාලා එකක් පාඩ කරන්න තමන්ට කැමති ඕන එකක්. හැබැයි හතරයි පහයි චුට්ටක් ඉන්න සර් කියලා දෙන එකක්. හතරයි පහයි කියලා දෙන එකක් එන්නේ. එකයි දෙකයි තුනයි කරන්නකො හැමෝම ඉස්සෙල්ලා. එකයි දෙකයි තුනයි කරන්නකො. හතරයි පහයි කරන්න එපා පුතේ. හතරයි පහයි සර් කියලා දෙනකන් ඉන්න. ඇඳලා ඉරලා සර කියන්න. ඇඳලා ඉරලා පුතාලා සර කියන්න. ඔය මුරුදු අඳින්න පුතාලට කාසියක් ගන්න පුළුවන්. ගෙදර කාසියක් බෝතල් මුරියක් ඒ වගේ එකක් ගන්න පුළුවන් ඈ. කොළඹුල කියනවා තියෙන පුංචි කාලකගේ මේකේ වෘත්තාකාර හැඩයක් තියෙනවා මේ. මේ වගේ වෘත්තාකාර හැඩයක් ඕන නම් ගන්න පුළුවන්. තමන්ට කැමති ඕන දෙයක් ගන්න කමක් නැහැ. තව සමහර කෙනෙකුට දැන් ලොකු මේ වගේ එකක් ගන්න පුළුවන් මේ. ලොකු පියනක් නේ. ලොකු බෝතලයක පියනක්. දැන් මේ වගේ එකක් තිබ්බොත් ගොඩක් ඉඩ යනවා නේ. ඒ නිසා අර යාළුවක් ගම් බෝතලයක මූඩියක් කාසියා ඒ වගේම හොඳයි ඈ. අපි වෘත්තාකාර හැඩගෙන වෙනම කතා කරනවා. තේරෙනවා ඉස්සරහ වෘත්තාකාර හැඩගෙන වෙනම කතා කරනවා පුතාලා. දැන් පුතාලට සර් ඔය කතා කරපු දේවල් ටික ඇති ඈ. පාට පැන්සල් පෙට්ටිය නම් අඟට ගන්න. පාට පැන්සල් පෙට්ටියෙන් ඔයාලට ලස්සන කරන්න පුළුවන්. තේරෙනවද? කලබල වෙන්නේ නැහැ. ආයෙත් හරියට වැඩේ කරන්න.
හරි සර්. හොඳයි. සර් 4යි 5යි ඇඳ ගන්නද? හතරයි පහ ඇඳ ගන්න. ඇඳගත්ත පාඩ කරන්න එපා ඈ. ඇඳ ගන්න විතරක් පාඩ කරන්න එපා සර් කියලා දෙකක් ඉන්න පුතේ ඒවා හොඳට සර් කියලා දෙන්න ඕනේ නැත්තම් බෑ. තුනක් තියෙනවා එහෙනම් පුතාලා මේකෙන් පාඩ කරන්නේ කෑලි කීයද 3යි කෑලි කීයද පාඩ කරන්න ඕනේ 3යි ඔන්න පාඩ කරගන්නා විදිහ තේරුණාද එතකොට ඔක්කොම කෑලි 12ක් තියෙනවා අපිට පාඩ කරන්න කියලා කියන්නේ 4න් 1යි එහෙනම් 12 4න් බෙදා ගන්නවා උත්තරේ එන්නේ කීයද 3යි එහෙනම් පුතේ මේ රූපේ පාඩ කරන්න ඕනේ කොටු කීයද තුනයි ඔන්නෝක පුතාලා මුලවට මතකේ තියාගන්න. පැහැදිලිද? right. මේකෙත් පුතාලා ගණන් කරලා බලන්න කෑලි කීයක් තියෙනවද කියලා. සර අංක දාන්නද? 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි 8යි. උදල අංක දාන්න ඕනේ නැහැ. අවු කෑලි කීයක් තියෙනවද? 8යි. එහෙනම් 8 අපි බෙදන්න ඕනේ කීයෙන්ද? 4යි. ඔබුතේ 7යි. ඔබුතේ කෑලි කීයද? 8යි. ඔව් මේකේ කෑලි 8ක් තියෙනවා. හතරෙන් එකක් පාඩ කරන්න කියන හින්දා අට බෙදා ගන්නවා හතරෙන් අට හතරෙන් බෙදපුවාම උත්තරේ කීයද දෙකයි එහෙනම් පුතාලා අංක දැන්නේ සර් පහසු වෙන්න පුතාලා අංක දාගත්තේ නැහැ කියලා වැරද්දක් නැහැ එහෙනම් ඔයාලා මේකෙන් කෑලි කීයක් පාඩ කරගන්නවද දෙකක් පාඩ කරගන්නවා මෙන්න මේ වගේ පුතාලා මේකෙන් කෑලි දෙකක් පාඩ කරගත්තාම ඉතින් පාඩ පැන්සල් වලින් නම් ලස්සනට පාඩ කරන්න පුළුවන් පිට යන්නේ නැති වෙන්න නේද ලස්සනට පාඩ පන්සල් වලින් පුතාලට පාඩ කරගන්න පුළුවන් එහෙනම් 8 4න් බෙදපුවාම දෙකක් එනවා එයි 8ක් ගත්තේ මේකේ කොටු 8ක් තියෙන හින්දා කෑලි 8ක් තියෙන හින්දා 8 4න් බෙදපුවාම උත්තරේ 2යි ඒකින්ද කෑලි දෙකක් පුතාලා පාඩ කරගන්න දැන් හරි නේද දැන් ඔය 4යි 5යි නේද චුට්ටක් අමාරුයි වගේ තිබුණේ ඔකේ නුඹේ මේ මේක නේද පුතා අහන්නේ ඔ මේකනේ මේකේ ඔක්කොම ඔක්කොම කෑලි 8ක් තියෙනවනේ එතකොට 4 4න් එකක් පාඩ කරන්න කියන හින්දා 8 අපි 4න් බෙදා ගත්තාම 2යිනේ එතකොට පුතාගේ
මෙන්න මේ වගේ කෑලි දෙකයි පාඩ කරන්න. මේ වගේ කෑලි දෙකයි. මේක කෑල්ලක් මේ නිසා කෑලි දෙකයි පුතාලා පාඩ කරන්න ඕන. දැන් පුතාලා තේරුණාද වැඩි? ඔව් සර්. අන්න හරි. එතකොට දැන් ඕනනම් වාට මේ කෑල්ලයි පාඩ කරන්න පුළුවන්. පුතාර මේ කෑල්ලයි පාඩ කරන්න පුළුවන්. එහෙම නැතුව මේකයි පාඩ කරන්න පුළුවන්. එච්චරක් නෑ. පුතාර කොහෙන් හරි කෑලි දෙකයි පාඩ කරන්න ඕන. නැතුව අපිට හතරෙන් එකක්ද දෙකෙන් එකක්ද ඒවා හොඳට කල්පනාවෙන් හදන්න ඕනේ නැත්තම් වරදින්න පුළුවන්. තේරුණාද? ලස්සන හදාගන්න. හොඳට පැහැදිලිව ලස්සන තියෙන්න ඕනේ. හැමෝම හරිද? නෑ සර්. හරි පුතා හදාගන්න සරින්නම් ඈ. කතා කරලා අහන්න ලැජ්ජ වෙන්න එපා ඈ. ඉවරයි සර්. හරි පුතේ. දැන් හැමෝම හරි නේද? ආ. ඊළඟට අපි යනවා පුතාලගේ 16 වෙනි ගානට. හරිද? දැන් අපි ගණන් 15ක් හදලා ඉවරයි. මෙන්න 16 වෙනි ගාන. මොතර බලන්න 16 වෙනි ගාන. ඒක නම් ලේසි ගැටලුවක් නෑ. හරි. පුතාලා ගණ්ඩ කහපාට පාට පැන්සලක්. හොඳේ නැයි. වාට කියනවා පැත්තක දිග කොටු 10ක් වූ සමචතුරාස්‍රයක් ඇද කහ පාටින් පාට කරන්න. පැත්තක දිග කොටු කීයද 10ක්. ආ 16 වෙනි ප්‍රශ්නේ කියලා දාලා පුතාලා මේ පැත්තර කොටු 10ක් ගන්නවා. කොටු කීයක් ගන්නවද? 10ක් ගන්නවා. පුතාලා ගණන් කරලා ගන්න කොටු 1යි 2යි 3යි 4යි 5යි කියලාම ගණන් කරලා ගන්න. මේ පැත්තරත් කොටු කීයක් ගන්නවද? 10ක් ගන්නවා. එතකොට මෙන්න බලන්නකෝ ඔන්න සර්ගේ 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි 8යි 9යි 10යි. ඔන්න පුතාලා මේ පැත්තට 10ක් ගත්තා. කොටු 10ක් නේ. 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි 8යි 9යි 10යි. අනිත් පැත්තටත් ඒ වගේ කොටු 10ක් ගන්නවා පුතාලා මේ. 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි 8යි 9යි 10යි. ඔන්න ඔය වගේ හැම පැත්තටම කොටු 10ක් තියෙන සමචතුරස්‍රයක් අඳින්න කියලා කියනවා. පුතාගේ මේ පැත්තේ කොටු 10ක් තියෙනවා, මේ පැත්තේ කොටු 10ක් තියෙනවා. මේක ඇඳලා කහ පාටින් පාට කරන්න කියලා කියනවා. එහෙනම් පුතාලා ලස්සනට පාට පැන්සලෙන් කහ පාට මේ කුඩ ගාගෙන නගුරා තදේට ගන්න එපා කැතයි. එතකොට
ලාවට ලස්සනට පුතල කහ පාට දාලා පාට කරලා හදන්න. තේරුණාද? උංචි වෙලාවක් දෙන්නම් පුතල මේ ගමම්ම ඉවර කරන්න. පස්සේ ආයෝක ගෙඩිටි කරන්න තියන්න ඕනේ. මේ ගමම්ම පාට කරලා ඉවරයක් කරන්න. ලස්සනට වැඩේ කරන්න බලන්න. මේ පැත්තට කොට කීයද? 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි 8යි 9යි 10යි. ගණන් කරන්න ඕනේ කොටු. මේ පැත්තට කොටු 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි 8යි 9යි 10යි. මේ පැත්තට ගණන් කරන්න ඕනේ. ගණන් කරලා ලස්සනට ගන්න. දාසේවෙනි ගානේ පුතලගේ කොටුවල් පොතේ ගණන් කරන්න පුළුවන්. බලන්න සර් ඇඳලා තියෙන විදිය හොඳට. පාඩකල ඉල්ලාමට කියන්න හැමෝම හොඳයි මුදල පේනවා ලස්සන පාඩ කරන්න පුතේ පොඩු කරන්න පුතයි ඉවරයිද ලස්සන පාඩ කරලා අදා ගන්න එහෙනම් අපි පුතලගේ කීයද 17 වෙනි ගානටත් යන්ද? ආරයි. මෙන්න 17 මම පුතලගේ මේ රූපේම වෙනස් කරනවා සර්. ආය අඳින්නේ නැහැ. හැබැයි පුතල අලුත් එකක් අඳින්න ඕනේ. ආරයි. මෙන්න 17. හොඳට බලාගන්න 17. මේක මොන පාටින්ද පාඩකලේ කහ පාටේ. හරිද? ආරයි. ඊළඟට 17 කියනවා කොටු වටක් දිග. මේ පැත්තට 8ක් ගන්න. 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි 8යි. ඔයාලා අලුත් එකක් අඳින්න ඕනේ. ඔන්න කොටු 8ක් ගත්තා. දිග පැත්තේ කොටු 8යි. පළල කොටු 5යි. 5ක් ගන්න. 1යි 2යි 3යි 4යි 5ක් අරගෙන ඔන්න සර් ගත්තා. ඔන්න වගේ එකක් ඔයාලා අඳින්න කියලා කියන්නේ. ඇඳලා මේක ලස්සනට පාඩ කරනවා මොන පාටින්ද? නිල් පාටින්. මොන පාටින්ද පාඩ කරන්නේ? නිල් පාටින් පාඩ කරන්න ඕනේ. තේරුණාද? මේ පැත්තර කොටු 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි 8ක් තියෙනවා. 1යි 2යි 3යි 4යි 5ක් මේ පැත්තර තියෙනවා. මේක පුතලා නිල් පාටින් ලස්සනට පාඩ කරන්න ඕනේ. පාඩ පැන්සලේ නිල් පාඩ පෙට්ටිය. තේරුණාද? පාඩ පැන්සල්ම ගන්න. එතකොට තමයි ලස්සනට මේ වැඩේ කරන්න පුළුවන් වෙන්නේ. පාඩ පැන්සලේ ලස්සනට පාඩ කරලා හදාගන්න පුතාලා.
ඉවරයි සර්. හා. ඔබේ හොඳයි. අම්මා. සර් සඳි ඉවරයි. හොඳයි ඔබේ හොඳයි. ලියලි ඉවරයි. හොඳයි ඔබේ. හරි සර් හරි ඔව් අපි 18 වෙනි ප්‍රශ්නයත් කතා කරලාම අවසන් කරමු එතකොට පුතාගේ අපිට ඊළඟ දවසට 19 ඉඳලා යන්නයි තියෙන්නේ ඔන්න 18 වෙනි ප්‍රශ්නේ හොඳට බලන්න පුතාලා පුතාලා රූපය ඇඳ ගන්න ඕනේ හොඳට බලා ගන්න සර් පුතාලා රූපය ඇඳ ගන්න පුළුවන් රූපේ බලාගෙන ඇඳ ගන්න ගැටලුවක් නැහැ මෙහෙම කියනවා පෙන්වා ඇති රූපේ ඉදිරි පෙනුම කහපාටින්ද ඉදිරි පෙනුම සර් කියලා දෙන්නම් මොන පැත්තද කියලා පැතිරි පෙනුම රතු පාටින්ද සැලැස්ම නිල් පාටින්ද පාඩ කරන්න කියලා ගන්න පුතාලා මේක ඇඳගෙන ඉදිරි පෙනුම කියන්නේ මෙන්න මේ පැත්ත මෙන්න මේ පැත්ත සර් මේ පෙන්වන්නේ ඒ පැත්ත පුතාලා ගන්න මොන පාටින්ද කහ පාටින් සර් ගන්නම් කහ පාටින් මෙන්න බලන්න මෙන්න මේ පැත්ත පුතාලාගේ කහ පාටින් ගන්න කියලා කියන්නේ මෙන්න මේ පැත්ත ලස්සනට කහ පාට ගාලා පාඩ කර ගන්නවා පුතාලා පැන්සලෙන් ඈ ලස්සන රූපය අඳින්න ඕනේ වරද ගන්න නැතුව මෙන්න මේ පැත්ත කහ පාටින් ලස්සනට ගාලා පාට කරන්න ඕන උන කහ පාට ගන්න ඕන ලස්සන පැති පෙනුම රතු පාටින් පැති පෙනුම කියන මෙන්න මේ පැත්ත පැත්තෙන් බලනකොට පේන විදිය ඒක පුතාලා ගන්න මොන පාටින්ද රතු පාට ගන්න ඕනේ මේ පැත්තේ ලස්සනද මෙන්න මේ පැත්තේ රතු හරිද රයිට් ඔහොම ලස්සනට ගාලා පාට කරන්න ඕනේ මේ පැත්ත රතු ඊළඟට සැලැස්ම නිල් පාටින් කියලා කියන්නේ අන්න සැලැස්ම කියලා කියන්නේ මොකද්ද කියලා බලන්න ඕනේ මොකද්ද සැලැස්ම කියලා කියන්නේ මොකද්ද සැලැස්ම කියලා කියන්නේ කියන්න පුතේ ඔය උඩ කෑල්ල උඩ මේ කෑල්ල මේ කෑල්ලද ඔව් සර් ඔව් සැලැස්ම ඔව් මේ කෑල්ල පුතාලා මොන පාටින්ද ගන්නේ ඔව් නිල් පාටින් ගාලා හදා ගන්න ඔව් මෙන්න මේ ටික නිල් පාටින් ගාලා ලස්සනට හදා ගන්නවා මේ ටික නිල් පාටින් ගන්න ඕන ලස්සනට ඇරයි ඔය සර් ගෑ පුතාලා පේනව නේද ආරයි ඔන්න ඔය විදිය ලස්සනට ගාලා හදන්න කියලා කියන්නේ එච්ච හොඳට කල්පනාවෙන් ඔන්න වගේ ගාලා හරි ගස්සන්න කියලා කියන්නේ හොඳේ ඇරයි ඔන්න ඔය විදියට ගාලා ලස්සනට පාට ගන්න ඕනේ පිට යන්නේ නැති වෙන්න ලස්සනට ඈ සර් ගාලා තියෙනවා සර් ටිකයි ගෑවේ සර් ගෑ වැඩි මේ වැඩක් නෑ සර් මේක මක ලයික් කරනවානේ පුතා ලස්සනට ගාලා හදා ගන්න ඕනේ මේක ඔක්කොම නිල්ල හරි සර් සඳී
අන්නේ පුතේ ඔන්න වගේ ලස්සන පාට පැන්සලෙන් ලස්සනට පාට කරන්න පුළුවන් පුතාලට ඈ පාට පැලෙන් ලස්සන පාට පැන්සලෙන් ලස්සනට පාට කරන්න අමාරු දෙයක් නෙවෙයි පුතේ හරිය ලේසි නේද පැති පෙනුම ගෑවා රතු පාටින් ඉදිරි පෙනුම ගෑවා කහ පාටින් සැලස්ම පුතාලගේ නිල් පාටින් ගන්න කියලා කියන්නේ නිල් පාට සර් ගාලා දෙනවා පුතාලා ලස්සන රූපේ මඳින්න පුරුදු වෙන්න අඩේ උඩ තියලා නේද එහම ලස්සනට පුරුදු වෙමු ඔක චුට්ටක් ඉතින් පුතාලා අඳින කොට අතෝලි එහෙම නේද චුට්ටක් කැටවේ කමක් නැහැ නේද ලස්සට පාර කරලා හදාගන්න. ඒකෝ තමයි පුළුවන් වැඩේ පුතේ. සැරලි එලි වරයි. හොඳයි පුතේ හොඳයි. හයි බබයි. ඔව් හොඳයි පුතේ. සැලි එලි වරයි. හොඳයි. සැයි වරයි. හොඳයි පුතේ. සැරලි වරයි. හොඳයි පුතේ. තව කවුරු හරි අඳිනා ඉන්නවද? තව කවුරු අඳිනා ඉන්නවද? දැන් නම් හැමෝම ඇදලා ඉවරයි නේද පුතේ? හරි රයි. එහෙනම් අහගන්නකෝ. දැන් මොන්න අපි ඔය යන්නේ උතලගේ පළවෙනි වාරයට අදාළට ඉවර කරලා ඊට පස්සේ පුනරීක්ෂණ අභ්‍යාසය තමයි දැන් ඔය සර් කතා කරේනේ යන්නේ. ඉතින් හැමෝම දැන් හොඳට වැඩ ටික කරනවා කියලා පේනවා. තේරුණාද? ඒ වගේම සර් කියලා දෙන විදිය පුතාල හැම කෙනෙකුටම හොඳටම තේරෙනවා කියලාක් නෑ. ඒක නිසා මුදල මහන්සි වෙලා හොඳට වැඩ ටික කරමු. එහෙනම් අදට පන්තියේ වැඩ ටික අවසන් කරන්නයි හදන්නේ. පුතරට කාටරි අපහැදිලි තනක් ගැටු තනක් කිම තියෙනවද තේරුණේ නැත්නම් කිම තියෙනවද නෑ නේද හරි එහෙනම් ඔන්න ලබන සතියේ ඔබතේ ලබන සතියේ පන්තිය පුරුදු වෙලාවටම තියෙනවා දැන් විදුලිය විසන්දි වෙන ගැටලුවක් තිබුණ නැත්නම් ලබන සතියේ පන්තියේ විදිහම කරනවා ගැටලුවක් නෑ ඔයාලා හොඳට මහන්සි වෙලා පන්ති වල ටික හොඳට කරගන්න දැන් සමහර ටවුන් වල එහෙම කලබල එහෙම තියෙන නිසා යන්නත් බැරි වෙයි හැබැයි ගෙදර ඉඳලා පුතේ පන්ති වල ටික හොඳට කරගන්න පුළුවන් විදුලිය විසන්දි වෙන එක තමයි පුංචි බාධාවක් තියෙන්නේ අපි බලමු ඉතින් නේද පන්ති වෙලාවේ විදුලිය විසන්දුම් නැත්නම් ගැටලුවක් නෑ සමහර යාළුවන්ට පොඩි පොඩි ප්‍රශ්න ඇති නමුත් අපි හොඳට මහන්සිලා උනන්දු වෙ වැටි කරගමු හොඳේ රයි හරි පුතේ එහෙනම් පන්ති වල ටික අවසන් කරනවා ආයි ගුවන් සිරු දනාඩම හොඳේ I go answer. I go answer. I don't know. Are you?